අපි යන්ද ඇපල් කඩන්න. එහෙනම් ඉතාලියේ මිලානෝ නගරයට ළඟින්ම තියෙන ඇපල් වත්තකට තමයි අපි ගියේ ඇපල් කඩන්න. එහෙනම් ඉතින් ඔයාලා බලන්නකෝ වීඩියෝ එකෙන් මං කොහොමද ඇපල් කැඩුවේ කියලා. ඒ විස්තරත් එක්කම මේ කොහෙද තියෙන්නේ කියලා ඇඩ්‍රස් එකත් එක්කම මං ඔයාලට මේ වීඩියෝ එකේ අතරමැදදී දාන්නම්. ඔන්න ඉතින් ඉස්සෙල්ලාම අපි ඇපල් වත්තට ඇතුල් වෙන්න තමයි හදන්නේ. මං කිව්වා වගේම මෙන්න මේ එහා පැත්තෙන් තියෙන ඇඩ්‍රස් එක තමයි මම මේ මිලාන් ඉඳලා අපි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලටත් පුළුවන් ඒක බලන්න. ඉතින් entrance free ඇපල් වත්තට යන්නත් ඒකේ ඇතුළට ගිහිල්ලා අපිට කැමති තරම් කන්නත් පුළුවන්. free ඒ ඔක්කොම. ඒ අපි ඇපල් කඩලා අරන් එන ඒවට විතරක් අපි pay කරලා ගන්න ඕනේ. මේ ඔයාලට පේන්නේ queue එක. ඒ අපි ඇපල් කඩාගෙන ඇවිල්ලා එතනින් pay කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔහම තමයි entrance එක තියෙන්නේ. ඉතින් අපි ටිකක් ඇතුළට යන්න ඕනේ ඇපල් කඩන්න. මේ තියෙන්නේ අපි ඇපල් වත්තෙන් කඩන් ඇවිල්ලා තියෙන කසෙත්තා. ඉතින් අපි ඇපල් වත්තෙන් මේ කසෙත්තා එකකට ඇපල් කැඩුවට පස්සේ ඒගොල්ලෝ එතනින් ට්‍රැක්ටර් වලින් අපිට පේ කරන තැනට ගෙනත් දෙනවා. ඉතින් අපි මේ කසෙත් එකේ නම ගහලා තිබ්බහම ඒගොල්ලෝ ගෙනල්ලා දෙනවා අපි ළඟටම. ඔන්න අපි දැන් ඇපල් වත්තට ඇතුල් වෙලයි තියෙන්නේ. ඉතින් මේ එක දිගට එක පීලියට මේ විදිහට ඇපල් ගස් හිටවලා තියෙනවා.
හරි දැන් අපි ඇපල් කඩලා ටෙස්ටින එකට ටිකක් දාගත්තා. ඔයාලට පේනවා ඇති ඇපල් තියෙනවා. ඉතින් බිමත් වැටිලා තියෙනවා. කන්න අපිට ඕන තරම් කන්න පුළුවන්. කඩන් යනේවට අපි වෙනම පේ කරන්න ඕනේ. එහෙම තමයි අපි ඇපල් කැඩුවේ.